මේ දෙසැම්බර් මාසෙ වෙද්දී අපිට මතක් වෙන කෙනෙක් ඉන්නවා පින්වත්නි, ගංගොඩවිල සෝම හාමුදුරුවෝ. දැන් පෙරේදට සෝම හාමුදුරුවෝ අපවත් වෙලා අවුරුදු 22ක්. මං හිතන්නේ සෝම හාමුදුරුවෝ බුදුහාමුදුරන්ගේ ඔය ඉල්ලීම තමයි ඉෂ්ට කරේ. මා අන්තිම පුරිසා හුවත්ත. උඹලා අවසාන පුරුෂයෝ වෙන්න එපා. සෝම හාමුදුරුවෝ මොනවා ගැනද අපිට කිව්වේ? අපිව අන්ධානුකරණයෙන් ගැලෙව්වා. මොකද ලංකාවේ මේ මෑතක් වෙනකන් 2000ට කලින් හිටියේ බුද්ධාගම්කාරයෝ. බුද්ධාගම්කාරයන්ට බෞද්ධයෝ කියලා අනන්‍යතාවයක් දුන්නේ සෝම හාමුදුරුවෝ මතකද? සෝම හාමුදුරුවොත් එක්ක ලේසි වුණේ නෑ. උන්වහන්සේ බොහොම දක්ෂ වචන හරබයක් එක්ක සටන් කරපු ලස්සන ආගමික නායකයෙක්. උන්වහන්සේට පුළුවන්කම ලැබුණා පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසි ඊළඟට විවිධ සොළීන් ආක්‍රමණය කරපු ලංකාවේ ඔද්දල් වෙච්ච මනස් සුවපත් කර කර මේන් අපේ කම කියලා කියන්නේ. එනිසායි මිනිස්සු බුද්ධිමත් අය සෝම හාමුදුරුවෝ වටේ ඇදිලා ආවේ. ඒ කාලේ හරි විශාල පෙළහරක් කළා සෝම හාමුදුරුවෝ. ඒක නිකන් කරේ මේ කටහඬේ බලයෙන් නෙවෙයි. ඒක කළේ රූපෙන් නෙවෙයි. ඒක කළේ බස් වලින් මිනිස්සු අද්දලා නෙවෙයි. බුද්ධිමය විකසනයක්, බුද්ධිය පහළ කරගන්න තරුණයෝ සෝම හාමුදුරුවෝ වටේ එකතු වුණා. දැන් මං දැක්කා ඊයේ පෙරේදත් දැන් ඔය රැල්ලක් කියලා මේ දවස්වල බණ අහනවා. ඒක සමාන කරලා තියෙනවා. මේ යුගයේ සෝම හාමුදුරුවෝ මොන පිස්සුද? සෝම හාමුදුරුවෝ මිනිස්සුන්ට දුන්නේ බුද්ධිමය පිළිතුරු. එහෙම නැතුව මේ බුදුහාමුදුරන්ගේ ධර්මය වෙනස් කරලා කියන ඒවා නෙමෙයි. අද ධර්මය කියලා අධර්මය කියවෙන තැන් වැඩි. අනේ හාමුදුරුවෝත් එක්ක පෞද්ගලික තරහක් නෑ අපිට. උන්වහන්සේලාත් හාමුදුරුවෝ අපිත් හාමුදුරුවෝ. හැබැයි බුදුහාමුදුරන්ගේ ධර්මය කවුරු හරි කෙනෙක් වෙනස් කරනවා නම් අපි එතෙන්දි කෙලින් හිට ගන්න ඕනේ. මොකද්ද කෙලින් හිටගන්නේ? දැන් මේ දවස්වල මිනිස්සුන්ට කියනවා බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ කියලා. හිතන දේ වෙන්නේ නැත්තම් පින්වත්නි බුද්ධ ආගමෙන් ඇති වැඩක් නෑ. ධම්මපදයේ පළවෙනි ගාථාව පටන් ගන්නෙම කොහොමද? මනෝපුබ්බංගමා ධම්මා මනෝසෙට්ඨා මනෝමය. මනස තමයි ශ්‍රේෂ්ඨ, මනස තමයි පූර්වංගම, මනස තමයි හැම දෙයකටම මූලික. මනසින් හිතලා කරන හැම දෙයක්ම නුඹලගේ ජීවිතේට අර්ථයක් හෝ අනර්ථයක් කරනවාමයි. මනසා චේ පදුට්ඨේන, පළුදු මනසකින් මොනවා හරි කළොත් භාසතිවා කරෝතිවා කිව්වත් කළත් තතෝනං දුක්ඛමං වේති, ගේන්නේ දුකක්මයි. චක්කං වහතෝ පදං, ගොනා පිටිපස්සේ බැන්ද කරත්තේ වගේ. මනස සුවපත් කරගෙන මොනවා කළත් ඡායාව අනපායිනි හෙවණැල්ල වගේ. මගේ බුදුහාමුදුරුවෝ අසංකේය කල්පලක්ෂ 4කට කලින් හිතුවා. මොකද්ද හිතුවේ? මමත් සසරින් එතර වෙලා තව සුවහසක් මිනිස්සු සසර දුකෙන් මුදවනවාමයි. ඒ හිත ජයගත්තා උන්වහන්සේ. හිතුවොත් කරන්න පුළුවන්. රහතන් වහන්සේලා සැරියුත් මුගලන් ආනන්ද නන්ද රාහුල කාශ්‍යප මේ ඔක්කොම රහත් වෙන්න ඕනේ කියන සිත ඇති කරගත්ත රහත් වුණා. එහෙනම් හිතන දේ වෙන්නේ නෑ කතාවක් නෑ. හිතන දේ වෙනවා. ඔය ඇත්තන්ව රජ කරන්නෙත් හිත, බලු කරන්නෙත් හිත, රහත් කරන්නෙත් හිත, බුදු කරන්නෙත් හිත. මතක තියාගන්න. එසා හිතන දේ වෙනවාමයි. උනේ මොකද්ද? ඒක කියන හාමුදුරුවන්ට පාලි වැරදුනා. ඒකේ ගාථාව මොකක්ද? අචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති. මොකද්ද ඒකේ තේරුම? පාලි දන්නේ නැත්නම් දන්න. අචින්ති තම්පි භවති කියන්නේ නොසිතූ දේ සිදුවේ. ඒක කියන්න ගිහිල්ලා තමයි කිව්වේ හිතන දේ වෙන්නේ නෑ කියලා. මේක දෙකක් අහසට පොළ නොසිතූ දේ සිදුවේ. ඒක හරිනේ. මොකද්ද නොසිතූ දේ සිදුවේ? කඳු කඩාගෙන වැටෙනවා, ගම් වතුර එනවා, අපිට කැන්සර් හැදෙනවා, අපි මැරෙනවා, ලෙඩ වෙනවා. නොසිතූ දේ සිදුවේ. සිතූ දේ වෙනසෙයි. ඕක තමයි ධර්මයේ තුල තියෙන. හැබැයි ඒකත් බුද්ධ වචනය කියලා කියන්න එපා. ඒක තියෙන්නේ සරභමික ජාතිය. අපි හැදෑරීමකින් තොරව බණ අහන්න නරකයි. බණ කියන්නත් නරකයි. මොකද අපි කියන්නේ අපි හොයාගත්ත එකක් නෙවෙයිනේ පින්වත්. මේ ලෝකයක් ජයගත්ත බුදුරජාණන් වහන්සේගේ ධර්මය. මේ මහා රහතන් වහන්සේලා ලෝකෙට අවබෝධයක් ඇතුව දේශනා කරපු ධර්මය. අපි මොනවද දන්නේ? මං දන්නේ මම නම් මුල ඉඳන්ම බණ කියද්දි හිතුවේ භාග්‍යවතුන් වහන්සේ සියල්ල දන්නාසේක, මම කිසිත් නොදන්නාසේක. ඔහොම තමයි අපේ අවබෝධය. අපි මොකවත් දන්නේ නැහැ. ඒව නැතුව අපි ඔස්තාර්ලා වෙන්න බණ කියන්න ගියොත් නෑ නෑ මෙහෙමයි, ඒක අඩු ගානේ වැරදුනා නම් මට වැරදුනා කියලා හදන්න එපා. නෑ තාම යන්නේ එහෙමයි. ඒසා මතක තියාගන්න ඕනේ.. මේ ලෝකය තුළ ධර්මයයි කියලා අධර්මය ප්‍රකට වෙන තැන් තියෙනවා. දායකයෝ බුද්ධිමත් වෙන්න ඕන. කඩු පොළු අරගෙන සටන් කරන්න නෙවෙයි. කාටවත් ගරහන්න නෙවෙයි, සංඝයාට අපහාස කරන්න නෙවෙයි. දායකයෝ ඒ වෙලාවට තේරුම් ගන්න මෙතෙන්දි වැරදි විග්‍රහයක් මේ දුන්නේ කියලා. සරභමිග ජාතකයේ බෝධිසත්වයන් වහන්සේ මුවෙක් වෙලා ඉපදිලා සරභමිග මුවා දුවනවා රජ්ජුරුවෝ ඊතලයකුත් මානගෙන විදින්න යනවා. රජ්ජුරුවෝ ගිහින් වැටෙනවා වලකට. මුවා ඇවිල්ලා බෝධිසත්වයන් වහන්සේ රජ්ජුරුවන්ව ගොඩට දාන. රජ්ජුරුවෝයි එතකොට කියන්නේ අචින්ති තම්පි භවති චින්ති තම්පි විනස්සති. නොසිතූ දේ සිදු වෙයි, සිතූ දේ වෙනසෙයි. බුදුවරු කියපු කතාවක් නෙවෙයි. ඒ නිසා හොඳට මතක තියාගන්න. මේ ලෝකයේ තුල සද්ධර්මය හරියට ඇල්ලුවේ නැත්තම් විනාශයට පත් වෙනවා. අද සමහර.